ඔබ ඩ්‍රයිවිං ස්කූල් එකක් කරන කෙනෙක්ද? එහෙනම් මේ පණිවිඩය ඔයාට. අද කාලේ ඉන්ධන වියදම්, වාහන නඩත්තු වියදම් එක්ක ඩ්‍රයිවිං ස්කූල් එකක් කරන එක ලේසි නෑ නේද? අන්න ඒකට විසඳුමක් විදිහට ඉන්ෆි ටෙක්නොලොජිස් හඳුන්වලා දීලා තියෙන ඩ්‍රයිවිං සිමියුලේටර් එක තමයි මේ තියෙන්නේ. මේ ඩ්‍රයිවිං සිමියුලේටර් එක පාවිච්චි කරලා මහ පාරේ ඇත්තටම වාහනයක් පදවන්න කලින් වාහනේ තියෙන පැඩල්ස්, ඉන්ඩිකේටර්ස්, ඒ වගේම තමයි ස්ටියරින් වීල් එක හොඳට ෆැමිලියර් කරගන්න පුළුවන්. විශේෂයෙන්ම ආධුනික කෙනෙක්ට වාහනේ ක්ලච් බැලන්ස් එක පහසුවෙන් හුරු කරගන්න පුළුවන් මේ සිමියුලේටර් එක පාවිච්චි කරලා. ඒ වගේම මේ සිමියුලේටර්ස් වල මැනුවල් ඩ්‍රයිවිං වගේම ඔටෝමැටික් ඩ්‍රයිවිං උත් ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. ඒ විතරක්ම නෙවෙයි, සීට් ඇඩ්ජස්ට්මන්ට්, හෙඩ් රෙස්ට්, ඒ වගේම සීට් බෙල්ට් ඇඩ්ජස්ට්මන්ට් වගේම වාහනේ පැඩල් එක පාව ගන්න ඕනි ක්‍රමේ පවා ආධුනිකයන්ට හරියටම ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. ඉන්ෆි ටෙක්නොලොජිස් ගෙන්වන සිංගල් ඩිස්ප්ලේ සිමියුලේටර් එකක් තමයි මේ තියෙන්නේ. ඒ වගේම මගේ මේ පැත්තෙන් තියෙන්නේ ට්‍රිපල් ඩිස්ප්ලේ සිමියුලේටර් එකක්. මේ සිමියුලේටර්ස් වල මිල ගණන් දැනගන්න දැන්ම මේ නම්බර් එකට කෝල් එකක් දෙන්න. එහෙම නැත්නම් WhatsApp message එකක් දාන්නත් ඔයගොල්ලන්ට පුළුවන්. මේ සිමියුලේටර්ස් පාවිච්චි කරොත් ඩ්‍රයිවිං ස්කූල් එකක් කරන ඔබට ලැබෙන වාසි මොනවද? මොකද මේ සිමියුලේටර් එකෙන් වාහනය පදින්න පුරුදු වෙලා තමයි එයා ඇත්තටම පාරෙදි වාහනයක් පදින්නේ. ඒක ඩ්‍රයිවිං ස්කූල් එකක් කරන ඔයාටත් විශේෂ වාසියක්. ඒ වගේම විවිධ වාහන කාණ්ඩවලට අයත් වාහන මේ එකම සිමියුලේටර් එකෙන් ප්‍රැක්ටිස් කරන්න ලැබෙන එකත් ඔබට ලැබෙන සුවිශේෂී වාසියක්. පාරේ තියෙන විවිධ ට්‍රැෆික් කන්ඩිෂන්ස්, ඒ වගේම වෙදර් කන්ඩිෂන්ස් මේ සිමියුලේටර් එකෙන් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. විශේෂයෙන්ම මේ ඩ්‍රයිවිං සිමියුලේටර් එක මිලදී ගන්න ඔබට බැංක් ලෝන් ෆැසිලිටි එකක් වුණත් ඇරෙන්ජ් කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ පහසුකම් ගොඩක් තියෙන ඩ්‍රයිවිං සිමියුලේටර් එකක් ඔබේ ඩ්‍රයිවිං ස්කූල් එකට ලබා ගන්න දැන්ම අපිට මේ නම්බර්ස් වලට කතා කරන්න.